Uh, get get plus VPP can past participle. Get එකත් එක්ක verb එකේ third form එක. past participle ස්වරූපේ. V3 කියලා කියනවා. V3 get එකත් එක්ක past participle එක. සම්බන්ධ කරපුවාම එන්නේ කරවා ගන්නවා කියන අදහස එන්නේ. අපි යමක් කරවා ගන්නවා කියන එක. මට පුළුවන් මේක කරවා ගන්න කියලා. කවුරු හරි මාර්ගයෙන් හරි කරවා ගන්න පුළුවන් කියන එක තමයි මේක එන්නේ. get එකත් එක්ක get plus verb 3 කරවා ගන්නවා කියන එක තමයි ඉන්නේ. ඔන්න බාන්න හැදෙන විදිය get done get done කියලා කියන්නේ do එකේ past participle එක. එතකොට do කියන්නේ කරනවා. එතකොට past participle එක done get done කියලා කියන්නේ කරවා ගන්නවා කියන්නේ. කරවා ගන්නවා. right. get verb එකක් දාමු past participle verb එකක් get cut කප්පවා ගන්නවා. get cut get sign අත්සන් කරවා ගන්නවා. get signed get wash සෝදවා ගන්නවා. get prepared අලුත් වැඩියා කරවා ගන්නවා. get prepared හදවා ගන්නවා. අන්න ඒ වගේ get checked පරීක්ෂා කරවා ගන්නවා. get brought ගෙන්නවා ගන්නවා. ඔන්නෝම තමයි එන්නේ මේක. get එකත් එක past participle. අපි නිතරම භාවිතා කරනවා මේක කරවා ගන්නවා. ගොඩාක් දුරට අර කතා බහේදී නම් මෙන්න මේ වචන දෙක එනවා. this එකයි it එකයි. this කියලා කියන්නේ මේක. it කියලා කියන්නේ ඒක. මේක කරවා ගන්නවා, ඒක කරවා ගන්නවා, ඒක ගෙන්නව ගන්නවා, ඒක අස්සම් කරව ගන්නවා. අන්න ඒ වගේ. මේවා සෝදව ගන්නවා. this එක මේකේ plural form එක. ඒ වගේ it කරව ගන්නවා, ඒක කරව ගන්නවා, this මේක කරව ගන්නවා. අන්න එහෙම වෙනවා. එතකොට මේ වචන දෙක භාවිතා කරන්න මෙන්න මෙතෙන්. හරි. ඒ වචන දෙක භාවිතා කරන්නේ get එකට එහා පැත්තට. get එකට එහා පැත්තට තමයි භාවිතා කරන්නේ. එතකොට හැදෙන්නේ මෙහෙමයි. get it done. ඒක කරවා ගන්නවා. get it done. මෙතෙන්ද. get this cut. මේක කප්පවා ගන්නවා. get this sign. මේක අත්සන් කරව ගන්නවා. get it wash. ඒක සෝදව ගන්නවා. අන්න එහෙම තමයි එන්නේ. ගොඩාක් මේ this එක it එකයි තමයි අපි අර ප්‍රායෝගිකව ප්‍රැක්ටිකලි යූස් කරන්නේ ගොඩක් දුරට. මේ දෙක තමයි භාවිතා කරන්නේ. නමුත් භාවිතා කරනවා මෙහෙම කරන්න පුළුවන් get my work done. මගේ වැඩ කරව ගන්නවා නේ. get my work done නේ. get මෙතෙන්ද දාන්න පුළුවන්. මෙන්න මෙහෙම. මේකම ගන්න පුළුවන් මෙතෙන්ද. get my work done. මගේ වැඩ කරව ගන්නවා. get my work done. ඕන නම් ඕගොල්ලන්ට මෙතෙන්ද සබ්ජෙක්ට් එක භාවිතා කරන්න පුළුවන් මුලට. මෙතෙන්. මෙහෙම. I get my work done. මම මගේ වැඩ ටික කරව ගන්නවා. I get my work done. I
get my haircut. කොණ්ඩේ කපවා ගන්නවා. එහෙමනේ. කොණ්ඩේ කපා ගන්නවා. නේ? මට ඕනේ මගේ කොණ්ඩේ කපා ගන්න. I want I get my haircut. මට ඕනේ මගේ කොණ්ඩේ කපා ගන්න. I cut my hair කිව්වොත් ඒක වැරදි. I cut my hair. එතකොට ඒක එහෙම එන්නේ නැහැ. අපි නෙමෙයිනේ කපන එක්කෙනා වෙනයි ඒක කොණ්ඩේ. සැලුන් එක. I get my hair cut. හොඳට මතක තියාගන්න. මෙතන have කියලා භාවිතා කරන්න පුළුවන්. Have. Instead of get, we can use have. The word have. Have භාවිතා කරන්න පුළුවන්. I have my haircut. I get my haircut. දෙකම එකක් භාවිතා කරන්න පුළුවන්. ගොඩක් get භාවිතා කරනවා. Right. I get my bike repair. නේ? I get my bike repair. I get my bike repaired. Right. I get my bike repaired. මගේ බයික් එක රිපෙයාර් කරගන්නවා සර්විස් කරව ගන්නවා අන්නේ වොෂ් හැඳුම් සෝද ගන්නවා get එකත් එක්ක ඔන්න ඔහොම තමයි භාවිතා කරන්නේ එතකොට දැන් get එක ඉස්සෙල්ලා subject එක දානවා නම් subject එක දාන්නේ I get my tea මගේ තේ my tea prepared නේ prepared හදව ගන්නවා මම මගේ තේ එක හදව ගන්නවා මේ I get my tea prepared morning tea එක හදව ගන්නවා right යම්කිසි දෙයක් ගෙන්නව ගන්නවා right I get my book brought නේ පොත් ටික ගෙන්නව ගන්නවා මේ වගේ දාගෙන යන්න පුළුවන් get එකත් එක්ක past participle එකක් භාවිතා කරන්න පුළුවන් get everything done හැම දෙයක්ම කරව ගන්නවා get they own හැම දෙයක්ම කරව ගන්නවා they get everything හැම දෙයක් කරව ගන්නවා done get everything done own හැම දෙයක්ම කරව ගන්නවා get everything done හැම දෙයක්ම කරව ගන්නවා my work done my කරව ගන්නවා හරි check නේ I get my bike serviced මගේ බයික් එක සර්විස් කරව ගන්නවා අන්න ඒ වගේ හැම දෙයක්ම කරව ගන්නවා කියද්දි get එකත් එක්ක past participle එක තමයි භාවිතා කරන්නේ. මේ මැන්දට get එකට එහා පැත්තට ඕනනම් ඒ අදාළ කාර්යය අපි කරවගන්නේ මොකද්ද කියන එක දාන්න පුළුවන් මෙන්න මෙතන. ඒක verb එකනේ. ක්‍රියාපදෙන්නේ අපි ගිහිල්ලා අහන්නේ මොකද්ද මොනවද අන්න ඒ වගේ. එතකොට මෙතෙන් එන්නේ මෙතෙන් ගිහින් ආනවා get කරවගන්න මොකද්ද what මොකද්ද. එතකොට මෙතෙන් එනවා උත්තරේ. මොකද්ද everything මොකද්ද my tea මෙන්න verb එක ඊට පස්සේ past participle එක කොහොම තමයි එන්නේ everything done හැම දෙයක්ම කරව ගන්න get මොකද්ද කරව ගන්න ඊට පස්සේ දාන්න ඉතරයි සරලව තියෙන්නේ මේකේ past එක තමයි I got got done past එක කරව ගත්තා got done කරව ගත්තා I got done මම කරව ගත්තා මේක මම කරවා ගත්තා I got it ඔන්න මොකද්ද මෙතෙන් ආවා මොකද්ද කරව ගත්තේ
මොකක්ද කරවගත්තේ? ඒක it done yesterday ඊයේ. මේ what මේ එතකොට එනවා when. කවදද කරවගත්තේ? ඊයේ. ඔන්න ඔයනේ. I got it done yesterday. ඊයේ මම මේක කරවා ගත්තා. past එක ඔය තියෙන්නේ. තවත් තියෙනවා තවත් පුළුවන් ඕනම් මට පුළුවන් කියන එක දෙන්න. ඒ කියන්නේ ability එක. හැකියාවක් මේ හැකියාව ability එක දෙන්න පුළුවන්නේ. මට පුළුවන් ඒක කරව ගන්න. මට පුළුවන්. දැන් මොකක් හරි වැඩක් තියෙද්දි කාහරි ලව්වා. කියමුකෝ ඇමතිතුමා ලව්වා. එතකොට පොඩි මේ ගැම්මකුත් වෙනවනේ. ඒ වගේ අයිඩියා එකක් දෙන්න පුළුවන්. මට පුළුවන් ඒක කරව ගන්න. මට පුළුවන් ability එක. මට පුළුවන් ඒක කරව ගන්න. නේ? අන්න ඒ වගේ එකක් පුළුවන්. එතකොට මට පුළුවන් කියන එක මුලින් දාන්න. I can මට පුළුවන්. I can මට පුළුවන් ඕක. මුලින්ම ඕක I can. ඊට පස්සේ මට පුළුවන් කරන්න. I can do. I can do. හරිද? I can do. ඊට පස්සේ මට පුළුවන් මේක කරව ගන්න. I can do this. on I can do this. ඒකේ තේරුම මට පුළුවන් මේක කරන්න කියන එක. ability එක. දැන් එන්න ඕනේ මට පුළුවන් මේක කරවා ගන්න කියන එක. I can මට පුළුවන් I can do මට පුළුවන් කරන්න I can do this මට පුළුවන් මේක කරන්න. එතකොට ඔය ඔක්කොම ability එක එන්නේ මගේ. ඊට පස්සේ පුළුවන් I can මෙතෙන් දාවා මට පුළුවන් මෙතනින් අහනවා අර ප්‍රශ්නේ. what මොකක්ද පුළුවන්? ඊට පස්සේ තමයි මේ පැත්තට එන්නේ මෙතෙන් එන්නේ. මේකෙන් මෙහාට එන්නේ. I can මට පුළුවන් මේක මොකද්ද මේක මොකද්ද මේක done this I can this sorry I can get හරිද get this පුළුවන් කරව ගන්න මේක sorry මේකෙන් අහන්න මට පුළුවන් කරන්න එතකොට මට පුළුවන් කරවා ගන්න මේක මෙතෙන්යි එන්න ඕනේ sorry මෙතෙන්යි එන්න ඕනේ මෙතෙන්ද get එන්න ඕනේ get එන්න ඕනේ ඊට පස්සේ I can get මොකක්ද this මෙන්න මේ done I can get this done or I can get this I can get done this like ඔය වගේ ඕව හදන්න පුළුවන් right තව එකක් බලමු I can get this I can get this repair I can get this repaired මට පුළුවන් මේක repair අලුත් වැඩියා කරවා ගන්න මට පුළුවන් මේක අලුත් වැඩියා කරවා ගන්න we can get it signed අපිට පුළුවන් ඒක අත්සන් කරවා ගන්න අපිට පුළුවන් ඒක අත්සන් කරවා ගන්න හරිද ඒගොල්ලන්ට පුළුවන් ඒක චෙක් කරගන්න they can get it checked check කරගන්න පුළුවන් ඒගොල්ලන්ට ඒක චෙක් කරව ගන්න පුළුවන් නම් මෙතෙන්ට දාන්න පුළුවන් today right අද පුළුවන් ඕගොල්ලන්ට පුළුවන් ඒගොල්ලන්ට මේක අද චෙක් කරව ගන්න ability එක ඒක හැදෙන්නේ
එහෙමයි. මෙන්න මෙහෙම තමයි ඒක හැදෙන්නේ. එතකොට ability එකෙන් ගද්දි I can do මට පුළුවන් කරන්න. I can do this මට පුළුවන් මේක කරන්න. ඊට පස්සේ කරවා ගන්න. I can get මේක modal auxiliary verb එකක්. හරි. MA කියලා කියන්නේ modal auxiliary verb එකක්. modal auxiliary verb එකට පිටිපස්සේ ඉන්නේ base verb එකක්. ඔන්න දැම්මා base verb එකේ first form එක. හරිනේ. verb එකේ first form එක දැම්මා. base එක. I can get this done. ඔන්නමයි. මට පුළුවන් කරවා ගන්න මේක. මට පුළුවන් මේක කරවා ගන්න. I can get මට පුළුවන් I can get my bike repair. bike එක repair කරගන්න පුළුවන්. I can get my bicycle mended. හදාගන්න පුළුවන්. කරවා ගන්න පුළුවන් කියන එක තමයි ඔය තියෙන්නේ. කරවා ගන්න පුළුවන්.